ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ අලුත් සියලු දෙනාම SLT එක හවුස් ඉතින් ගේන තවත් එක අලුත් වීඩියෝ එකකට හොඳයි යාළුවනේ. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ දවස්වල Facebook එක තුළ බලා ගන්න හම්බ වෙනවා මෙන්න මේ වගේ ෆොටෝ එකක් Facebook එක තුළ දිගටම පැතිර යනවා. ඉතින් මේ වගේ ෆොටෝ එකක් තමන් තනියෙන්ම එඩිට් කරගන්නේ කොහොමද කියලා තමයි මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හොඳයි යාළුවනේ අපි යන් අද වීඩියෝ එකට. යාළුවනේ ඉතින් මම මේ සඳහා තෝරගත්තේ PicChart කියන ෆොටෝ එඩිටින් ඇප්ලිකේෂන් එක. ඉතින් මේක මම ඕපන් කරගන්නම්. ඉතින් මේක ඔයාලා Play Store එක හරහා ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේක ඕපන් කරගත්තට පස්සේ මේ pop up වෙනවා දම් පාට ධන ලකුණක් තියෙන බටන් එකක්. අපි ඒක උඩ එකපාරට ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට බලා ගන්න හම්බ වෙනවා අපේ ගැලරියේ තියෙන ෆොටෝ ටිකත් ඒ වගේම වීඩියෝ ටිකත්. ඊට පස්සේ අපිට බෑග්ග්‍රවුන්ඩ් ෆොටෝ ටිකක් මේ කට්ටියත් අපිට දීලා තියෙනවා. ඒවත් බලා ගන්න හම්බ වෙනවා. ඉතින් අපිට මේ විදිහට ෆොටෝ එක එඩිට් කරගන්න මුලින්ම මම හදාගත්ත ෆොටෝ එකක් පොලේකින් මේ තියෙන මම හදාගත්තේ ෆොටෝ එක. ඉතින් ඔයාලට කැමති නම් මේක ඩවුන්ලෝඩ් කරගන්න මම පළවෙනි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. එහෙම නැත්නම් PicChart එකෙම දීලා තියෙනවා අපිට මේ වගේ ෆොටෝ එකක් හදපු එකක්. ඉතින් අපි ඒකත් බලමු. ඉතින් මේ තියෙන PicChart එකකින්ම අපිට දීලා තියෙන ඉතින් PicChart කියන ෆොටෝ එඩිටින් ඇප්ලිකේෂන් එක ඕපන් කරගත්ත පස්සේ මේක බලා ගන්න හම්බ වෙනවා ඇප්ලිකේෂන් එක ඇතුළේ. ඉතින් අපිට කැමති නම් එකෙන් හදා ගන්නත් පුළුවන්. ඉතින් මම මේක මුලින්ම මේ විදිහට ෆොටෝ එකක් ඇඩ් කරගන්නවා. ඉතින් මම දන්නවා මම හිතනවා දැනටමත් දන්නවා ඇති කියලා ෆොටෝ එකක් ඇඩ් කරගන්න ආකාරය. ඊට පස්සේ අපි මේකට අපේ Facebook එකේ ප්‍රොෆයිල් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඒක කලින් හදලා තියාගන්න ඕන. කලින් ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා තියාගෙන ඉන්න තරමට තමයි ගොඩක් හොඳයි. ඉතින් මම ස්ක්‍රීන්ෂොට් එක ඇඩ් කරන්නම්. ස්ක්‍රීන්ෂොට් එක ඇඩ් කරලා අපිට මේක අපි මේ පොලේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන ප්‍රමාණයටම මේක හදා ගන්න ඕන. මුලින්ම හොඳයි යාළුවනේ. ඊට පස්සේ අපිට උඩින් බලා ගන්න හම්බෙනවා ඉරේසර් එකක්. අපි ඉරේසර් උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට මේ වැඩිපුර තියෙන කොටස ගන්නට මකා ගැනීමේ හැකියාව තියෙනවා. අපි ඉස්සල්ලා මේක මකා ගමු හිමීටම. අපිට බලා ගන්න හම්බෙනවා මේ ඉරේසර් එකට වම් පැත්තෙන් පින්සලක් තියෙනවා. ඉතින් අපි දන්නවා මේකෙන් නැවතත් අපිට මේ වැඩිපුර මැකිච්ච ඒවා නැවතත් මෙතන ඇඳ ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි මේක ඇඳ ගන්න කලින් ගොඩක් zoom කරන්න ඕන ෆොටෝ එක. පැත්තෙන් පැත්ත zoom කරලා හිමීට මේ ටික නැවතත් අපි අර මකාගත්තේ හරිය උඩ ඇඳෙන්නේ නැතුව එන්න ගන්න ෆොටෝ එක අයිනෙන් ෆොටෝ එක අයින මැකිලා තියෙන හරිය අපි ගන්නට නැවතත් ඇඳ ගන්න ඕනේ. ඉතින් මේක අපිට ඇඳ ගැනීමට හරිම ලේසියි. ඉතින් මේක ඇඳ ගන්න කලින් අපි ගොඩක් ෆොටෝ එක zoom කරලා මේක ඇඳලා නැවතත් ෆොටෝ එක සේව් කරන්න කලින් යථා තත්ත්වෙටම ෆොටෝ එකේ සයිස් එකටම ෆොටෝ එක හදා ගන්න ඕනේ. ඉතින් මම මේක ඉක්මන් කරලා ෆොටෝ එක උඩ ඇඳ ගන්නම්.
හොඳයි යාළුවනේ මෙන්න මේ ආකාරයට තමයි අපිට ෆොටෝ එක බලා ගන්න හම්බෙන්නේ. ඊට පස්සේ අපි මේක සේව් කරගන්නේ කොහොමද කියලා බලමු අපේ ගැලරියට. ඉතින් අපිට මේ උඩින් ඊතලයක් බලා ගන්න හම්බ වෙනවා. දකුණු පැත්තේ අපේ ඊතලේ උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ විදිහට බටන් දෙකක් බලා ගන්න හම්බ වෙනවා. සේව් ඒ වගේම ෂෙයා කියලා. ඉතින් අපි මෙතනින් මේ සේව් කියන බටන් එක තමයි ගන්න ඕන අපි ගැලරියට සේව් කරගන්නවා නම්. එහෙම නැත්නම් අපිට මෙතන වෙනත් ප්ලැට්ෆෝම් එකකට ෂෙයා කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපි සේව් කියන බටන් එක ගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහට ගැලරි කියලා අපිට පේනවා. ඊට පස්සේ අපි මේ ගැලරි කියන එක දීලා උඩින් තියෙනවා done කියලා බටන් එකක්. done කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ මේක නැවතත් ගැලරියේ සේව්. ඔයාලා දැනගන්න ඇති කියලා කොහොමද මේ ෆොටෝ එක එඩිට් කරගත්තේ කියන්නේ. ඉතින් මම හිතනවා මේ විදිහටම ඔයාලට ෆොටෝ එකක් හදා ගන්න පුළුවන්. ඔයාගේ ප්‍රොෆයිල් පිච් එක දාලා හොඳයි යාළුවනේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ඒ වගේම වීඩියෝ එක ෂෙයා කරන්න, ඒ වගේම මගේ YouTube channel එක subscribe කරන්න කියලා මම ඔයාලට පොඩි ඉල්ලීමක් කරනවා. හොඳයි යාළුවනේ අපි නැවතත් හමු වෙමු මේ වගේ අලුත් වීඩියෝ එකකින්. ඔයාලට සුබ දවසක්.